Welcome back to our YouTube channel. ඉතින් අද අපි යන්නේ මොනාච් ඉම්පීරියල් එකේ ඩිනර් බුෆේ එක try කරන්න. ඉතින් වීක්ඩේ එක රෙස්ටොරන්ට් එකට ගියත් මෙතන ගොඩක් ෆුල් වෙලා තමයි තිබුණේ. ඉතින් ඔයාලා මෙතනට එනවා නම් රිසර්වේෂන් එකක් දාලාම එන්න. සතිය දවසක වුණත් මෙතන ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා. චයිනීස් කෑම කන්න ඔයාලා ආස නම් ඔයාලට ඔතෙන්ටික් චයිනීස් try කරන්න කොළඹ වල තියෙන හොඳම රෙස්ටොරන්ට් එක තමයි මොනාච් ඉම්පීරියල් එක. ඉතින් මෙතන රෙස්ටොරන්ට් වර්ග කීපයක්ම තියෙනවා. Chinese, Thai, Indian, Sri Lankan, Japanese වගේ රෙස්ටොරන්ට් වර්ග කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලා චයිනීස් රෙස්ටොරන්ට් එකට රිසර්වේෂන් එකක් දැම්මත් ඔයාලට ශ්‍රී ලංකන්, තායි, ජපනීස් වගේ මෙනු වල කෑම වර්ග වුණත් මෙතනදී ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඒ රෙස්ටොරන්ට් වල මෙනුස් ඔයාලට රික්වෙස්ට් කරලා ඒ මෙනු වලින් වුණත් ඔයාලට ඕඩර්ස් දාන්න පුළුවන්. මෙතන ප්‍රයිසස් ගැන කියනවා නම් ප්‍රයිසස් ඇත්තටම සාධාරණයි. ඉතින් ඔයාලට මෙයාලගේ අප්ඩේටඩ් ප්‍රයිසස් ගැන ඔයාලා රිසර්වේෂන් එකක් දාන්න කලින්ම දැනගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙයාලගේ වෙබ්සයිට් එකට ලොග් වෙලා මෙයාලගේ අප්ඩේටඩ් ප්‍රයිසස් ගැන දැනගන්න. එතකොට ඔයාලට රිසර්වේෂන් එක දාන්න කලින්ම ප්‍රයිසස් ඇන්ඩ් ඔයාලගේ බජට් එක ගැන ක්ලියර් අයිඩියා එකක් අරගෙනම යන්න පුළුවන්. ඉතින් ඔයාලා බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකක් හෝ ඇනිවර්සරි සෙලිබ්‍රේෂන් එකක් වගේ ඔයාලා මොනවා හරි සෙලිබ්‍රේෂන් එකකට යනවා නම් ඔයාලට පුළුවන් කේක් එකක් අරගෙන යන්න. ඉතින් ඔයාලා කේක් එකක් ඔයාලම අරගෙන යනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙයාලගේ ස්ටාෆ් එකට ඉන්ෆෝම් කරන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා එන්ට්‍රන්ස් එකේදීම කේක් එක ස්ටාෆ් එකට දෙන්න. එතකොට එයාලා ඔයාලට සෙලිබ්‍රේෂන් එක ඇරේන්ජ් කරලා දෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙයාලගේ ස්ටාෆ් එකෙන් කේක් එකක් ඕඩර් කරන්න. ඉතින් ඔයාලා ඔයාලගේ ප්‍රෙෆරන්ස් එක අනුව ඒ දේවල් ඇරේන්ජ් කරගන්නත් පුළුවන්. බුෆේ එක ගැන ඔයාලට රිවිව් එකක් කරොත් ෂූටර්ස් වර්ග ගොඩක් තියෙනවා. Including carrot shooters, passion shooters and so many. ඉතින් ඔයාලට සැලඩ් කෝනර් එක ගැන කියනවා නම් මෙතන ක්‍රීම් චීස් වලින් හදපු සැලඩ්ස්, පොඩි පොඩි ප්ලේට්ස් වලට හදපු සැලඩ් වැරයිටිස් ගොඩක් තියෙනවා. ඉතින් සැලඩ් වර්ග කන්න අකමැති කෙනෙක්ට වුණත් මේ කෝනර් එකට ආවම නම් සැලඩ්ස් වර්ග කන්න ආස හිතෙනවා. Fish salad, Asian style salads, potato salads, chicken salads වගේ ලොකු වරයිටි එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඕනේ නම් සැලඩ් වර්ග කස්ටමයිස් කරලා හදාගන්නත් පුළුවන්. කැරට්, කැබේජ්, සීඩ්ස් වර්ග including almonds, sunflower seeds, cashew, walnuts වගේ ලොකු වැරයිටි එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි සැලඩ් ඩ්‍රෙසින් වර්ගත් ගොඩක් මෙතන තියෙනවා. ඉතින් මෙයාලගේ ස්ටාෆ් එක ගැන කියනවා නම් ස්ටාෆ් එක ගොඩක්ම සපෝටිව්. ඉතින් ඔයාලා ෆස්ට් ටයිම් වගේ එන කෙනෙක් නම් ඔයාලා ෆුඩ් එන්ජොයි කරන්න කලින් ඔයාලට ස්ටාෆ් එකේ ඇසිස්ටන්ස් එක වුණත් ගන්න පුළුවන්. ඉතින් එයාලා ඔයාලට ගොඩක් හෙල්ප් කරනවා. මීට් අයිටම්ස් ගැන කියනවා නම් මෙතන මීට් අයිටම්ස් තුනක් වගේ තිබුණා including grills stew, pork, mutton, lamb වගේ. ඉතින් මෙතන ඊට අමතරව mashed potato, Indian style curries, seafoods, chicken with barbecue sauce, mutton biryani, chicken lasagna. ඒක නම් ඇත්තටම ගොඩක්ම සුවඳයි, ඒ වගේම හරිම රසයි. ඒ වගේම තමයි මොංගෝලියන් ස්ටයිල් මික්ස් රයිස් එක. මේක නම් ඔයාලා අනිවාර්යෙන්ම try කරලා බලන්න හරිම රසයි. ඇත්තටම මේක ඒ තරම්ම රසයි. ඒකයි මං කිව්වා ඔයාලට try කරලා බලන්න කියලා. ඒ වගේම තමයි කබ්සා rice, tempered potato, cashew curry, roasted lamb and pork. ඉතින් මේ හැම එකක් ගැනම කියන්න අමාරුයිනේ. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ තියෙන ෆුඩ්ස් වර්ග බලලා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මම ඩෙසර්ට් කෝනර් එක ගැන කියනවා නම් ඩෙසර්ට් කෝනර් එකේ කලර්ෆුල් කේක් වර්ග ගොඩාක් තිබුණා. ඉතින් චොක්ලට්ස් වර්ග, bread pudding, hot chocolate puddings, ice cream වර්ග, කර්ඩ්, චීස් කේක්ස්, තිරමිසු, බ්ලූබෙරි කේක්, මූස් වර්ග, pudding, strawberry mousse, chocolate mousse, fresh fruit cuts වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙයාලගේ කෑම try කරලා බලන්න. ඇත්තටම ගොඩක්ම රසයි. මම ඔයාලට ඩෙසර්ට් වර්ග කියනවා නම් මම ඇත්තටම ආස වුණේ ඩෙසර්ට් වලට. ඩෙසර්ට් වර්ග ඇත්තටම හරිම රසට තිබුණා. ඉතින් ඔයාලා try කරලා බලන්න මොනාච් ඉම්පීරියල් එකේ බුෆේ එක.